තොමොදචි ni ai ni ikimasu. මිතුරන් හමු වෙන්න යනවා. ඔචා ඕ නොන්දෙ ඉමසු. තේ බොමින් ඉන්නවා. රාමෙන් ඕ තබෙත කොතෝ ගා අරිමසු. රාමෙන් කාලා තියෙනවා. මිසු ඕ නොන්දෙ මෝ ඊ දෙසු කා? වතුර බිව්වට කමක් නැද්ද? නිහොංගෝ ඕ බෙන්කියෝ සුරු tsumori desu. ජපන් භාෂාව ඉගෙන ගන්න සැලසුම් කරනවා. ඔදොරු නොගා සුකි දෙසු. නටන්න කැමතියි. ගොහන් ඕ සන්කයි තබෙමෂිතා. බත් තුන් පාරක් කෑවා. වරව නයිදෙ කුදාසයි. හිනා වෙන්න එපා. තෙගමි ඕ කයිතෙ කරා නෙමසු. ලියුම ලියලා නිදා ගන්නවා. හයකු ඔකිනකෙරෙබා නරිමසෙන්. ඉක්මනින් අවදි විය යුතුයි. මේ වාක්‍ය හොඳින් හඬ නගා කියවන්න. එතකොට අපිට ජපන් භාෂාව ගොඩක් හුරු වෙනවා. ඉතින් මං හිතනවා ඔයාට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ජපන් භාෂාව ඉගෙන ගන්න අනිත් අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා.